සුබ දවසක් යාළුවෝ හැමෝටම. 23 වන මල් සේල් එකෙන් අද මම ඔයාලව හම්බ වෙන්නේ ඇන්තූරියම් සමග පිලෝ ටිකක් අරගෙන. මෙන්න මේ ලස්සන යාළුවෝ ටික තමයි අද ඔයාලට මම අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් බලමු අපි අද පළවෙනි මල් පැලේ මොකක්ද කියලා. මෙන්න මේ ලස්සන රතු පාට බෝකොළයක් හැඩයට තමයි යාළුවනේ මෙයාව තියෙන්නේ. එයාගේ කොළෙත් චුට්ටක් වෙනස්. ඒ මගේ මදර් ප්ලාන්ට් එක. මෙන්න මෙයාව මං ඔයාලට දෙනවා රුපියල් 800කට යාළුවනේ. මලක් එන ගමන් තියෙන්නේ. කට් කරන්න පුළුවන්. නිරෝගී පැලයක් තමයි ඔයාලට දෙන්නේ රුපියල් 800යි. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ ලේඩි ජෙන් යාළුවා. බලන්න එයාගෙත් කට් කරන්න පුළුවන් නිරෝගී ලොකු පැලයක් තමයි තියෙන්නේ යාළුවනේ. අංක දෙක රුපියල් 600යි. අංක තුනෙන් ඉන්නේ මෙන්න මේ පිලෝ යාළුවා. එයාගෙත් කට් කරන්න පුළුවන් පැලයක් තියෙන්නේ. අංක තුන රුපියල් 400යි. අංක හතර යාළුවනේ. මෙන්න මේ බේබි ෆ්ලෑෂ් එක තියෙන්නේ. අංක හතර මෙයාව දෙනවා මං රුපියල් 800න්. අංක පහෙන් ඉන්නේ ඔරෙන්ජ් බටර්ෆ්ලයි කියන අපේ දේශීය වර්ගයක්. එයාගෙත් අඩි දෙකක් විතර උස ලොකුම ලොකු පැලයක් මං ඔයාලට දෙනවා රුපියල් 600න්. අංක හයෙන් ඉන්නේ මෙන්න මේ පිලෝ යාළුවා. අංක හය රුපියල් 300යි. අංක හතෙන් ඉන්නේ මෙන්න මේ සමර් ලව් යාළුවා. එයාගේ මල් හතරක් තියෙනවා යාළුවනේ. කට් කරන්න පුළුවන් ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ. අංක හතර, අංක හත 1100යි. අංක අටෙන් ඉන්නේ මෙන්න මේ ලස්සන පිලෝ යාළුවා. එයාගේ ලස්සන දැල්ලකුත් එන ගමන් තියෙන යාළුවනේ. මේ යට පැත්ත දම් පාට වෙන ඒ පිලෝ යාළුවව 1100න් දෙනවා යාළුවනේ. අංක හතරෙන් ඉන්නේ මගේ ඇන්තූරියම් සේල් වල නැතුවම බැරි යාළුවේ. මෙන්න මේ කට් කරන්න පුළුවන් අඩි එකහමාරකට වැඩිය උස මෙයාව දෙනවා රුපියල් 800න්. අංක දහයෙන් ඉන්නේ මෙන්න මේ ඔරෙන්ජ් මාමලේඩ් කියන පිලෝ වර්ගය. එයාගෙත් ලස්සන දළු දෙකක් තියෙනවා යාළුවනේ. කොළ 10ක් විතර තියෙන මෙන්න මේ ලොකුම ලොකු යාළුවා රුපියල් 2000කට දෙනවා යාළුවනේ. අංක 11න් ඉන්නේ මෙන්න මේ මිලියන් ෆ්ලවර් කියන යාළුවා. එයාගේ මලක් එන ගමන් තියෙන යාළුවනේ. මිලියන් රෙඩ් එක් යාළුවත් ඉන්නවා අද මගේ සේල් එකේ. ඔයාලට ඒ වෙනස පෙන්වන්නත් එක්ක තමයි මම මේ දෙන්නව එකම සේල් එකකට ගත්තේ. අංක 11 1200යි. අංක 12න් ඉන්නේ මෙන්න මේ පිලෝ යාළුවා. එයාගෙත් කොළ පහක් විතර තියෙන එක තැනකින් කට් කරන්න පුළුවන් යාළුවනේ. රුපියල් 500යි.. අංක 13 මේ ඉන්නේ මිලියන් රෙඩ් යාළුවනේ. ඉස්සෙල්ලා මං ඔයාලට පෙන්නුවේ මිලියන් ෆ්ලවර්. එයාගේ මල චුට්ටක් වෙනස්. මෙයාගේ මල් දෙකක් තියෙනවා යාළුවනේ. අංක 13 රුපියල් 800යි. අංක 14න් ඉන්නේ යාළුවනේ මෙන්න මේ මිනි කොංගෝ යාළුවා. එයාව හතර පෙළකින් විතර කට් කරන්න පුළුවන් යාළුවනේ. එයාව දෙනවා රුපියල් 300යි. අංක 15න් ඉන්නේ මෙන්න මේ මල කර්ල් වෙන ලස්සන යාළුවෙක්. එයාව කට් කරන්න පුළුවන් යාළුවනේ. මල් තුනක් තියෙනවා එයාගේ. අංක 15 දෙනවා රුපියල් 900න්. අංක 16න් ඉන්නේ මෙන්න මේ බ්ලැක් ලව් යාළුවා. එයාගේ මෙතන නම් පැල දෙකක් තියෙනවා යාළුවනේ. මේ මලක් එන ගමන් තියෙන්නේ එයාගේ. ඒ මලක් එක්ක පැලයක් දෙනවා යාළුවනේ රුපියල් 900යි. අංක 16. අංක 17න් ඉන්නේ මෙන්න මේ පිලෝ එක්කෙනාගේ පැලයක්. අංක 17 රුපියල් 300යි. අංක 18න් ඉන්නේ තවත් ලස්සනම ඇන්තූරියම් යාළුවෙක්. මෙයාගේ මල් දෙකක් තියෙනවා යාළුවනේ. අංක 18 රුපියල් 800යි. අංක 19න් ඉන්නේ ලස්සනම ලස්සන සීඩ් වර්ගයක්. එයාගේ මල් තුනක් තියෙනවා යාළුවනේ. බලන්නකෝ එයාගේ ලස්සන නිරෝගී කට් කරන්න පුළුවන් පැලයක් තියෙන යාළුවනේ. අංක 19 1100යි. අංක 20න් ඉන්නේ මෙන්න මේ වෙරිගේටඩ් වෙන ලස්සන පිලෝ යාළුවා. එයාගෙත් එක තැනකින් කට් කරන්න පුළුවන් යාළුවනේ. කට් මුල් ඇවිල්ලා තියෙන්නේ. අංක 20 රුපියල් 500යි. 23 වෙනි සේල් එකේ පැල තමයි යාළුවනේ මං ඔයාලට ඔය පෙන්නුවේ. මගේ පැල ඔයාලට ඕනි කියලා හිතෙනවා නම්, මිල ගණන් සාධාරණයි කියලා හිතෙනවා නම් මට WhatsApp message එකක් තියන්න. 070යි 536යි 12යි 18 තමයි යාළුවනේ මගේ WhatsApp නම්බරේ. ඔයාලට තව ඕනි දේශීය වර්ග තියෙනවා නම් යාළුවනේ මගෙන් ඉල්ලන්න. මං ගාව තියෙන වර්ග මං ඔයාලට පෙන්නන්නම්. මල් පැල හැම එකක්ම වගේ මෙතනින් ගෙනල්ලා තියන්න බැරි හින්දා යාළුවනේ තෝරාගත්ත පැල ටිකක් විතරයි අද දැම්මේ මං ඔයාලට. එහෙනම් ගිහින් එන්නම් යාළුවනේ. තෙරුවන් සරණයි.